සතිය දියුණු කිරීම නුවණින් කළ යුතු දෙයක්. පාසලක තිබුණා සතිය දියුණු කිරීම ඉගෙන ගන්නට අවශ්‍යයි. ලෝකෝත්තර දියුණුව හරි ලෞකික දියුණුව හරි මොන ආකාරයක දියුණුවක් හරි ලබන්නට සිහිය නැත්තම් පුළුවන්ද? බෑ, සිහිය අවශ්‍යයි. එතකොට සතිය දියුණු කිරීමේ මාර්ගයක් වශයෙන් පුංචි කාලේ ඉඳන්ම ළමයාට අම්මා උදව් වෙනවා. පුංචි දරුවන්ට කවි උගන්වනවානේ. කවි උගන්වනවා, කටපාඩම් කරනවා. ඉස්කෝලේට ගියාම කටපාඩම් කරන්න ඒවා තියෙනවා මුල ඉඳන්. පුංචි කාලේ ඉඳන්ම තියෙනවා. ඝනදෙවි හැල්ල, නම් පොත, බුද්ධ ගජ්ජය ඔය වගේ දේවල් ඉදිරියට ආවා. ඇවිල්ලා පද්‍ය රසය ඔය කවි වලින් කටපාඩම් කරන්න. මොකද්ද මේ කටපාඩම් කරනවා කියන්නේ? සිහිය පුරුදු කරනවා. සිහිය දියුණු කරනවා. මොකද ජීවිතයක් කවදාවත් සාර්ථක කරන්න බෑ සිහිය නැතුව. සිහිය පුරුදු කරන්න ඕනේ. ඒක බටහිර අධ්‍යාපන ක්‍රමේ හරි ආසියාවේ අධ්‍යාපන ක්‍රමේ හරි දෙකේම තිබුණා. දැන් බටහිර අධ්‍යාපන ක්‍රමයට ගියොත් ඉංග්‍රීසි අධ්‍යාපනයේ කොයිතරම් පොයිට්‍රිස් තියනවද කියන්නට, පාඩම් කරන්නට. පොත් ගණන් තියෙනවා. සාහිත්‍යය කියලා. අනිවාර්යෙන් කරන්න ඕනේ. මොකටද? සිහිය දියුණු කරන්න. ඉස්සරහට එන සමාජයේ සිහිය නැති සමාජයක් බවට සැකයක් නැහැ නේද? දැන් ඒ ඔක්කොම ටික ටික ඈත් වෙලා යනවනේ. අර ඉස්සර ඒව වැඩක් නැහැ කියලා හිතුවා. උගත් පඬිතයෝ කල්පනා කළා නම් පොත කියලා මොකද්ද ඇති වැඩේ ජීවිතේට. ඒගොල්ලෝ හිතුවා මේක කියවලා ඇති වැඩේ මොකද්ද කියලා. දැන් කියවන්න නෙමෙයි, දැන් මම දන්නවා අපි කියුවා. අපි කියපුවා නිකන් කියවන නෙවෙයි, කටපාඩම් දෙන්නට ඕනේ ඒක. මතක් කරලා. දැන් බලන්න වෙන්නේ මොකද්ද කියලා. ඒ කියන්නේ තමන්ගේ තියෙන හරවත් දේවල් ටික තමා තුළින් ඉවත් වෙලා යනවා. දැන් හරයක් නැති දේවල්ද මේ කරේ? නෑ, හුඟක් හරවද්ද. දැන් බලන්නට කරණීය මෙත්ත සූත්‍රය කටපාඩම් කරනවා. ඒ කාලේට කරණීය මෙත්ත සූත්‍රයේ තේරුම දන්නේ නෑ කවුරුවක්වත්. රතන සූත්‍රය කටපාඩම් කරනවා. කවුරුත් දන්නේ නෑ ඔකේ තේරුම මොකද්ද කියලා. නමුත් කටපාඩම් කරගෙන තීච්චින්ද පස්සේ තේරෙනකොට තේරුම හොයනවා මොකද්ද මම මේ ඉගෙන ගත්තේ කියලා. එතකොට මේ විදිහට සතිය පුරුදු කරන්න ඕනේ. අසජ්ජාය මලා මන්තා කියලා බුදුහාඳුරු දේශනා කරනවා. නැවත නැවත පුහුණු කරන්නේ නැත්නම් මන්ත්‍රයෝ මැරෙනවා කියලා. ඒ වගේ මැරිච්ච මිනිස්සු ටිකක් තමයි, සිහිය නැතුව ඉන්න පුද්ගලයෝ ටිකක් තමයි අනාගතේ බිහි වෙන්නේ. ඒවා ඇත්ත වශයෙන්ම ගෙවල් වලදීවත් හදන්නට ඕනේ. සති සමාධි. සමාධි කියන්නේ කරන දේ හිත පිහිටවල කරන්න. සති සමාධි. ඒ කියන්නේ යම් විදියකින් තමන්ගේ යතුරු කැලල්ල හරි තියනවා නම්, යතුරු කැලල්ල තියෙනකොට කෙනෙක් එක්කලා කතා කර කර ඔහෙ තියන්න එපා ඒක. තිබ්බ ගමන් විනාඩි 5කින් හොයනවා හැමතැනම. මොකද දන්නේ නැහැ කොතනද තිබ්බේ කියලා. මොකද අර වෙලාවේ සමාධියකින් යුක්තව ඒක කළේ නැහැ. ඒකින්ද මනස ඒක රැඳුන්නේ නැහැ. සමාධියකින් කරන දේ විතරයි මනසේ රැඳෙන්නේ. ඒ සමාධියෙන් කරනවත් එක්කම සිහියත් එතන පෙරපස නොවීම තියෙනවා. දැන් පොතක් ගත්තහම උනත් පොතක් පාඩම් කරනකොට ඒ පොත පාඩම් කරන කෙනාට අතන අර ලෝකේ තියෙන දේවල් හිත හිතා පුළුවන් ද පොත පාඩම් කරන්න? පුළුවන්ද? සමහරට කියවාවි, පිටු ගණනක් කියවාවි. කියුවත් ඒකේ තිබුණේ මොනවද කියලාවත් එයා දන්නේ නැහැ. නමුත් මනස ඒකට යොදලා කියවුවොත්, ඒකේ ස්පීඩවල කියවුවොත් අන්න එතකොට එයා මතකයි කියපු දේ කරපු දේ මොනවද කියලා. ඒකයි සමාධිය අවශ්‍යයි කියලා කියන්නේ. පඤ්ඤා. පඤ්ඤා කියලා කියනකොට පින්වත්නි, සද්ධා, සීල, සුත, ඡාග, පඤ්ඤා කියන මේවා නැත්තම් සද්ධා, විරිය, සති, සමාධි කියන මේවා. අපිගේ සද්ධා, විරිය, සති, සමාධි කියලා කිව්වේ සද්ධා, සීල, සුත, ඡාග, පඤ්ඤා කියලා පහක් තියෙනවා. අර අතන කිව්වේ දැන් මාර්ගාංග වශයෙන් වඩනකොට ඉන්ද්‍රිය ධර්ම වශයෙන් මුහු පුරා යනවා සද්ධා, විරිය, සති, සමාධි, පඤ්ඤා. නමුත් ඒ ඉන්ද්‍රිය ධර්ම වශයෙන් මුහු පුරා යන්නට ඒක සම්පදාවක් වශයෙන් පුරුදු කරන්නට ශ්‍රද්ධා, සීල, සුත, ඡාග, පඤ්ඤා අවශ්‍ය වෙනවා. ඒකයි මුලින් සද්ධා, විරිය, සද්ධා, සීල, සුත, ඡාග, පඤ්ඤා වඩන්න ඕනේ කියලා කිව්වේ. කොහොම වුණත් පඤ්ඤා කියන ධර්මය අර හැම එකකටම සම්බන්ධයි. ප්‍රඥාවක් නැත්තම් ශ්‍රද්ධාවක් නැහැ. ප්‍රඥාවක් නැත්තම් සීලයක් නැහැ. ප්‍රඥාවක් නැත්තම් සුත නැහැ. ප්‍රඥාවක් නැත්තම් විරිය නැහැ. ශ්‍රද්ධාවක් නැත්තම් ඡාග නැහැ.
ප්‍රඥාවක් නැත්නම් සති නැහැ. ප්‍රඥාවක් නැත්නම් සමාධි නැහැ. ප්‍රඥාව අර හැම එකක් එක්කම අත්වල වෙනගෙන තියෙනවා. ප්‍රඥාව කියලා කියන්නේ අනුන්ට විපත පිණිස නෙමෙයි, Tamanට කරදර පිණිස නෙමෙයි, දෙපාර්ශවයට මේ යහපත පිණිසයි මේ දියුණු කරන මේ කරන හැම දෙයක්ම. එනිසයි මේවට කියන්නේ ඉන්ද්‍රිය ධර්ම දක්වා මුහු පුරා යනවා කියලා හිතේ. ඉන්ද්‍රිය తත්වේ සද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන తත්වයට එනකොට මේ පංච ධර්මයන් වඩලා එතකොට එයා සෝවාන් පුද්ගලයෙක්. සෝවාන් තත්වයෙන් මෙපිට කෙනාට ශ්‍රද්ධා විරිය සති සමාධි කියන මෙවුවා ඉන්ද්‍රිය වශයෙන් පිහිටන්නේ නැහැ. ඒවා පිහිටන්නේ අර ශ්‍රද්ධා සීල සුත ත්‍යාග පඤ්ඤා වඩපු කෙනාට විතරයි. ඒ නිසා මුලින් වඩන්නට තියෙන්නේ ශ්‍රද්ධා සීල සුත ත්‍යාග පඤ්ඤා. ඒකේ දියුණුව තමයි ශ්‍රද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන මේ කොටස් ටික. පැහැදිලි දෙයක්. ඉතින් මේ විදිහට ඉන්ද්‍රිය ධර්මයන් දක්වා මුහු කරනකොට තමයි සෝවාන් ඵලයට පැමිණෙන්නේ. ඒ සෝවාන් ඵලයට පැමිණෙන තැනැත්තා ආර්ය පුද්ගලයෙක් වෙනවා. නැත්නම් ඒ තැනැත්තාගේ යන මාර්ගය ලෝකීය මාර්ගයයි. දැන් සම්මා දිට්ඨින් පහම් භික්ඛවේ ද්වයං වදාමි කියලා සම්මා දිට්ඨිය දෙආකාරයි කියලා දේශනා කරලා ඒ ලෝකෝත්තර සම්මා දිට්ඨිය වශයෙන්ුත් ලෞකික සම්මා දිට්ඨිය වශයෙන්ුත් ප්‍රකාශ කළා ලෝකෝත්තර සම්මා දිට්ඨිය ගැන කිව්වේ දැන් ලෞකික සම්මා දිට්ඨිය ගැන කියනවා නම් ලෞකික සම්මා දිට්ඨිය කියලා කියන්නේ අර නත්ති දින්නම් නත්ති ඉත්තං ආදී වශයෙන් කියපු නැහැ කියපු පැත්ත අත්ති දින්නම් අත්ති ඉත්තං අත්ති හුතං කියලා ඒක පිළිගන්නවා. ඒ පිළිගැනීම තමයි දසවත්තුක සම්මා දිට්ඨි කියලා කියන්නේ. එතකොට ඒ දසවත්තුක සම්මා දිට්ඨිය වඩන තැනැත්තාට එයාටත් අර කලින් කිව්වා වගේ ඒ දසවත්තුක සම්මා දිට්ඨිය වඩමින් එයා ආර්ය සම්මා දිට්ඨියට පැමිණෙනවා. ඒ ආර්ය සම්මා දිට්ඨියට පැමිණීමෙන් ආර්ය සම්මා දිට්ඨියේදී ඒ තැනැත්තාගේ සම්මා දිට්ඨිය අනාශ්‍රව පිණිසයි පවතින්නේ. ලෝකුත්තරා මග්ගංගා ලෝකයෙන් එතර වීමට මාර්ගෙහි අංගයක් බවට පත් වෙනවා. එතකොට ඒ පුඤ්ඤ භාගීය සම්මාදිට්ඨියත් අනාශ්‍රව සම්මාදිට්ඨියත් කියන්නේ සාසව සම්මාදිට්ඨියත් අනාශ්‍රව සම්මාදිට්ඨියත් කියන්නේ ඒකයි. ඊගාවට පින්වත්නි ඒ නිකන් සම්මාදිට්ඨිය එතනින් නැවතුනේ නැහැ. සම්මාදිට්ඨිය එතනින් නවතින්නේ නැතුව අර අරිය සම්මාදිට්ඨි අනාසව සම්මාදිට්ඨි ලෝකුත්තර සම්මාදිට්ඨි කියන එක තවත් විග්‍රහ කරලා කියනවා. කතමාච භික්කවේ සම්මාදිට්ඨි අරියා අනාසවා ලෝකුත්තරා මග්ගංගා. දැන් බුදුහාමුදුරුවම විග්‍රහ කරනවා. අරියා අනාසවා ලෝකුත්තරා මග්ගංගා කියන මේ ආර්ය සම්මාදිට්ඨිය කියලා කියන්නේ මොකද්ද? යාකෝ භික්කවේ අරිය චිත්තස්ස අනාසව චිත්තස්ස අරිය මග්ග සමංගිනෝ අරිය මග්ගම් භාවයතෝ පඤ්ඤා පඤ්ඤේන්ද්‍රියං පඤ්ඤා බලං ධම්මවිජය සම්පොච්ඡංගෝ සම්මාදිට්ඨි මග්ගංගං අයං උච්චති භික්ඛවේ සම්මාදිට්ඨිය අරියා අනාසවා ලෝකුත්තරා මග්ගංගා කියලා බුදුහාමුදුරුවෝ මේ ආර්ය සම්මාදිට්ඨිය විස්තර කරනවා. අරිය චිත්තස්ස යාකෝ ආවසෝ අරිය චිත්තස්ස කියලා කියන්නේ සෝවාන් ආදී සෝවාන් ඵලයට පැමිණි තැනැත්තාටයි අරිය චිත්තස්ස කියලා කිව්වේ. ඒ තැනැත්තා විසින් ඒ කියන්නේ අනාසව චිත්තස්ස ඊගාවට අර කාමාසවාදීන් ප්‍රහාණය කරන පැත්තට වැටිච්ච තැනැත්තාට අරිය මග්ග සමංගිනෝ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ලෝකීය පැත්තට නෙමෙයි ලෝකෝත්තර පැත්තට වැටිච්ච තැනැත්තාට අරිය මග්ගම් භාවයතෝ ඒ ආර්ය මාර්ගයේ වඩන්නා වූ තැනැත්තාගේ යම් කිසි විදියක ප්‍රඥාවක් තියෙනවා නම් ඒ ප්‍රඥාව පඤ්ඤේන්ද්‍රියයි. කියන්නේ ඉන්ද්‍රිය තත්වයටපත් වෙන්නේ. එයාගේ ප්‍රඥාව දැන් ඉන්ද්‍රිය ධර්මයක් වෙනවා. සෝවාන් වුණාට පස්සේ පඤ්ඤේන්ද්‍රිය කියලා එකක් තියෙනවා නම් ඒක පඤ්ඤා බල මේ ඔක්කොම එක දේ. ඉන්ද්‍රියම තමයි බලය කියලා කියන්නේ. පඤ්ඤා බලං ධම්ම විචය සම්බොජ්ජංගෝ සම්බෝධියට අංගයක් වූ ධම්ම විචය ධර්මයේ විග්‍රහ කරමින් ධර්මයේ ඇතුළට කිමිදිලා බලන්නා වූ ස්වභාවයක් යමෙකුට ඇති වෙනවා නම් සම්මා දිට්ඨි මග්ගංගං මෙන්න මේක තමයි මාර්ගාංගයක් වූ සම්මා දිට්ඨිය.
මහණෙනි මේ අනාශ්‍රව ලෝකෝත්තර වූ සම්මාදිට්ඨියයි. తත්‍ර භික්ඛවේ සම්මාදිට්ඨි පුබ්බංගමෝ හෝති. එහි සම්මාදිට්ඨිය පූර්වංගම වෙනවාය. කොහොමද සම්මාදිට්ඨිය පූර්වංගම වෙන්නේ? කතංච භික්ඛවේ සම්මාදිට්ඨි පුබ්බංගමා හෝති. මිච්ඡා සංකප්පං මිච්ඡා සක්කම්පෝති පජානාති. සම්මා සංකප්පං සම්මා සංකප්පෝති පජානාති. මං හිතනවා මේක කලින් අහලා නැහැ. මේ එන ක්‍රමයක් නේ. මේ විදිහට තමයි මාර්ගාංග වැඩෙන්නේ. දැන් සම්මාදිට්ඨිය තියෙනකොට දැන් ඊගවට සම්මාදිට්ඨිය මුල් වෙනවා. తත්‍ර භික්ඛවේ මහණෙනි එහි සම්මාදිට්ඨි පුබ්බංගමෝ හෝති. සම්මාදිට්ඨිය පූර්වංගම වෙනවා. මොකටද සම්මාදිට්ඨිය පූර්වංගම වෙන්නේ? මිච්ඡා සංකල්ප වශයෙන් දැනගන්නටත් සම්‍යක් සංකල්පය වශයෙන් දැනගන්නටත්. ඒතර දැන් තේරෙනවනේ සම්මාදිට්ඨි නැත්තම් සම්මා සංකප්ප නැහැ කියලා. සම්මාදිට්ඨි නැත්තම් සම්මා සංකප්ප නැහැ. දැන් මෙතෙන්දී අපි පොඩ්ඩක් මෙතනින් නැවතුමක් තියලා අපි පොඩ්ඩක් බලමු අපිට සම්මාදිට්ඨිය කොතෙක් දුරට තහවුරුයිද කියලා. නැතුව එතනින් එහාට ගිහිල්ලා ඇති වැඩක් වෙන්නේ නැහැ. ඒත් අපිට සම්මාදිට්ඨිය තහවුරු කරන්නට නම් අර කලින් මම මතක් කළා සම්මාදිට්ඨිය කියන තැන බුදුහාමුදුරුවෝ සරියුත් හාමුදුරුවෝ දේශනා කරනවා. මොකද්ද සම්මාදිට්ඨිය කියලා කියන්නේ? සම්මාදිට්ඨිය කියලා කියන්නේ යතෝකෝ ආවසෝ අරිය ශාවකෝ අකුසලංච පජානාති අකුසල මූලංච පජානාති කුසලංච පජානාති කුසල මූලංච පජානාති එතාවතාපිකෝ ආවසෝ අරිය ශාවකෝ සම්මාදිට්ඨී හෝති. විජුකතාස දිට්ඨි ධම්මේ අවෙච්ඡප්පසාදේන ආගතෝ ඉමං සද්ධම්මන්ති. දැන් මෙතන කියන්නේ පින්වත්නි මෙන්න මේ සෝවාන් මාර්ගයට පැමිණිච්ච තනත්තාගේ සම්මාදිට්ඨිය ගැනයි. හැබැයි මූලික වශයෙන් තියෙන සම්මාදිට්ඨිය තමයි කුසලය මොකද්ද? අකුසලය මොකද්ද? අකුසල මූලය මොකද්ද? කුසලය මොකද්ද? කුසල මූලය මොකද්ද? කතමං පනාවසෝ අකුසලං කතමං අකුසල මූලං කතමං කුසල මූලං තී කියලා දේශනා කරනවා. පානාතිපාතා කෝ ආවසෝ අකුසලං. පානාතිපාතේ අකුසල්, අදින්නාදානය අකුසල්, කාම මිත්‍යාචාරය අකුසල්, මුසාවාදය අකුසල්, පිසුනාවාචය අකුසල්, පරුසාවාච අකුසල්, සම්පප්පලාප අකුසල්, අවිජ්ජා අකුසල්, ව්‍යාපාද අකුසල්, මිච්ඡාදිට්ඨි අකුසල් කියලා අකුසල 10ක් කියනවා. මේ මොනවද? අකුසල 10යි කියන්නේ දස අකුසල්. දස අකුසලයේ තමයි මෙතන කිව්වේ අකුසලය දන්නවා කියලා. අකුසල මූලය දන්නවා කියලා කියන්නේ මොකද්ද? කතමංචාවසෝ අකුසල මූලං ලෝභෝ අකුසල මූලං දෝසෝ අකුසල මූලං මෝහෝ අකුසල මූලං. මම මේවා නෙමේ කලිනුත් වරින් වර කියලා තියෙනවා. නමුත් මේ ආර්ය මාර්ගයට වැටෙන ඒවායි ඒ කිව්වේ. දැන් ඉතින් මේක නැවත කියන්න වෙලා තියෙනවා. ලෝභ, ද්වේෂ, මෝහ කියන එක අකුසල මුල්. ලෝභ, ද්වේෂ, මෝහ කියන අකුසල මුල් නිසා ප්‍රාණඝාතය, අදත්තා දාන, කාම මිත්‍යාචාර, මුසාවාද, පිසුනාවාච, පරුසාවාච, සම්පප්පලාප, අවිජ්ජා, ව්‍යාපාද, මිච්ඡාදිට්ඨි ආදී මිච්ඡාදිට්ඨි නිසානේ එන්නේ. මිච්ඡාදිට්ඨිය මුල් වෙලයි එන්නේ. එතකොට එහෙනම් ඒ 10ම තමයි දස අකුසලයන් කියලා කිව්වේ. ඒතර ඒ දස අකුසලය ලෝභ, ද්වේෂ, මෝහ නිසා හටගන්න බව දන්නවා නම් එතනත්තාට සම්මාදිට්ඨිය පිහිටියා වෙනවා. ඊගාවට කතමංචාවසෝ කුසලං. කුසල් කියලා කියන්නේ මොනවද? පාණාතිපාතා පටිවිරතෝ නැත්නම් පාණාතිපාතා වේරමණී, අදින්නාදානා වේරමණී ආදී වශයෙන් ඒකේ අනිත් පැත්ත එනවා දස කුසල්. දස කුසලය කුමක් නිසාද වැඩෙන්නේ? අලෝභෝ, අදෝසෝ, අමෝහෝ කියන කුසල මූලයන් නිසා. අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසල මූලයන් නිසා කරන ක්‍රියාවල් තමයි පාණාතිපාතයෙන් වළකිනවා, අදත්තා දානයෙන් වළකිනවා, කාම මිත්‍යාචාරයෙන් වළකිනවා. වැළකුණා විතරක් නෙමෙයි ඒකේ අනිත් පැත්ත දියුණු කරනවා. දියුණු කිරීමේ පැත්තක් තියෙනවා. ඒ දියුණු කිරීමේ පැත්තට තමයි මෙහිදී දක්වන්නේ
දස කුසල වඩනවා කියලා. දස කුසල් වඩනවා, පුරුදු කරනවා. එතකොට ඒ සඳහා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෝ සරියුත් හාමුදුරුවෝ දේශනා කරනවා මෙන්න මේ ආකාරයෙන් සම්මා දිට්ඨිය දැනගන්න. දැන් මෙතනින් එහාට කුසල් මොකද්ද අකුසල් මොකද්ද කියලා දන්නේ නැත්නම් එතනින් එහාට යන්නේ නෑ කවුරුවක්වත්. එතකොට ලෝභ, ද්වේෂ, මෝහ නිසා අපි යම් කටයුතු කරනවා නම් අපි මිච්ඡා දිට්ඨිද අපි සම්මා දිට්ඨිද? අපි සම්මා දිට්ඨිකයෝ වෙන්නේ නෑ. එතකොට අපි මිච්ඡා දිට්ඨිකයෝ වෙනවා. එතකොට අපේ ක්‍රියාදාමය තුළ අපේ කුසලය දියුණු කරන්න ඕනේ. පින්වත්නි, කුසල් දියුණු කරනවා කියන එක මේක මේ දන් දෙන එකවත්, සිල් රකින්නවා කියන එකවත්, භාවනා කරනවා කියන එකටවත් සීමා වෙලා නැහැ. දැන් හුඟක් දෙනා කියන්නේ දාන, සීල, භාවනා තමයි කුසල්. නෑ, මේ සීලය කියන එක ජීවිතේ හැමතැනදීම මුළු ජීවිතය පුරාම විසිරීලා තියෙන එකක් තමයි සීලය කියන්නේ. එක මොහොතක්වත් නෑ සීලයෙන් තොරව ගත කරන. එම ගත කරනවා නම් ඒක දුස්සීලයි. ඇයි? පුංචි රාහුල හාමුදුරන්ට කියනවා පච්චවෙක්කිත්වා රාහුල කායේන කම්මං කාතබ්බං. ඔය කයින් ක්‍රියා කරනකොට හොඳට ප්‍රත්‍යවේක්ෂා කරලා කරන්න. හොඳට කල්පනා කරලා හිතලා මතලා කරන්නට. වාචාය කම්මං කාතබ්බං. ප්‍රත්‍යවේක්ෂා කරමින් කතා කරන දේවල් කතා කරන්න. හිතලා මතලා කතා කරන්නට. නොසිතා කතා කරන්න එපා. සිතින් සිතනකොටත් මේ සිතන දේ හොඳද නරකද කියලා හිතලා ඒ සිතවිල්ල දිගට ක්‍රියාත්මක කරන්න. හොඳ දෙයක් නම් ක්‍රියාත්මක කරන්න. මේක මට අවඩ පිණිසයි, අහිත පිණිසයි, දුක් පිණිසයි කියලා දන්නවා නම් Tamanටම අනුන්ට අවඩ පිණිසයි, අහිත පිණිසයි, දුක් පිණිසයි කියලා දන්නවා නම් ඒක කරන්නට එපා. ඒක අකුසල්. දැන් මේ ඔය මොනවා කළත් වැටෙන්නේ ඔය කියපු දස කුසලයන්ට තමයි. කරන්න ඉස්සෙල්ලා හිතලා බලන්න. සමහරක් වෙලාවට ඉතින් පොඩ්ඩක් අතපසු වෙන්න පුළුවන් කරන්න ඉස්සෙල්ලා හිතන්න. නැද්ද වෙන්නේ? වෙනවා. එහෙම අතපසු වුණත් පෞකාරයක් උනේ නැහැ. ඊගාවට දැන් ක්‍රියාව කරනවා. කරනකොටත් බලන්නට මම මේ කරන දේ අර විදිහටම බලන්න. තමන්ගේ පැත්තට අනුන්ගේ පැත්තට දාලා. මේ කරන දේ කොහොමද මේකේ ප්‍රතිඵලය මොකද වෙන්නේ කියලා. පේනවා නම් දෙපැත්තට හිතසුව පිණිසයි කියලා යන්න ඉදිරියට. ඒක කුසල්. තේරෙනවා නම් යම් විදියකින් මේක දෙපැත්තෙන් එක පැත්තකට හරි අහිතයි කියලා. වහාම ඒ මොහොතේම ඒ කරගෙන යන එක නවත්තන්න. එතනින් එහාට යන්න එපා. ඊගාවට කියනවා කරලා ඉවරයි දැන් වැඩේ. අනුන් කරලා ඉවර වෙලත් කල්පනා කරන්න කරපු දේ ප්‍රතිඵලය මොකද්ද කියලා හිතනවද? හැබැයි ඒ ගොඩාක් වෙලාවට කරලා ඉවරුනාට පස්සේ තමයි හිතන්නේ. එතකොට කෝච්චිය ගිහිල්ලා ඉවරයි. හැබැයි ඒත් බුදුහාමුදුරෝ දේශනා කරනවා කමක් නැහැ කරලා ඉවර වුණාට පස්සේ හරි හිතන්න. මොකද්ද මං කළේ කියලා. මේකේ ප්‍රතිඵලය මොකද්ද කියලා. තේරුණා නම් මං කරපු දේ ප්‍රතිඵලය අනුන්ට දුක පිණිස වෙන දෙයක්, අවඩ පිණිස වෙන දෙයක්, නොසුව පිණිස වෙන දෙයක්. තමන්ට දුක පිණිස, අවඩ පිණිස, නොසුව පිණිස වෙන දෙයක් කියා තේරුම් ගත්තා නම් වහාම ඒ මොහොතේම නවත්තන්න ඒ ක්‍රියාවලිය. එතනින් එහාට යන්න එපා. නවත්තලා විතරක් නෙමෙයි ඒ කරපු දේ හරිගස්සන්නත් කටයුතු කරන්න. වැරද්දක් වුණා නම් වහාම ඒ වැරද්ද හරිගස්සන්නට කටයුතු කරන්න. සමාවක් ගත යුතු එකක් නම් ගිහිල්ලා සමාවක් ගන්න. අපි කෙනෙකුට බොරුවක් කිව්වා. බොරුවක් කියලාත් එයා මුලා වෙන තත්ත්වෙ හිතෙනවා. මුලා නොවුනත් අයියෝ මම බොරුවක් නේ කිව්වේ කියලා හිතේ. ගිහලා කියන්නේ ආපස්සට සමා වෙන්න මගේ අතින් මම පොඩි බොරුවක් මං හිතලා කරේ නැහැ කියලා සමා වෙන්න කියලා කියනවා. විනාඩි සමා වෙන්න කියනවා කියන එක ලේසියෙන් කියන්න පුළුවන් දෙයක්වත් නෙමෙයි. ඒ වුණාට සමා වෙන්න කියන එක විතර වටිනා වචනයක් තවත් නැහැ.
මොකද හැම වෙලාවෙම වැරද්දක් වෙනවා නම් සමාව භජනය කරන්න. හැබැයි ඉංග්‍රීසි භාෂාවෙන් තියෙනවා නිකාම්ම පාවිච්චි වෙනවා. සෝරි ගානවා. අරක හදවතින් එන එකක් නන් නෙමෙයි. නමුත් සමාව වෙන්න කියලා Taman කියනකොට මොකද බලන්න ඉංග්‍රීසි භාෂාවේ වචනේ Tamanට වැදිලා නැහැ. නමුත් සිංහල භාෂාවේ එනකොට ඉංග්‍රීසි භාෂාවේදුත් ඒක හිතලා මතලා කියන කෙනාට හරි. නමුත් මේ අපි හැම එකක්ම ගත්ත සෝරි ගාගෙන යන්න හදනවා. එහෙම හරියන්නේ මෙතන කියන්නේ බොහෝම විමසිල්ලෙන් කරන දෙයක්. ආයිත් ඒ වැරද්ද නොකරන්න බලාගෙන කරන දෙයක් තමයි මෙතන සමාව වෙනවයි කියලා කියන්නේ. සමාව දැන් අම්මාට තාත්තට තමන්ගේ වැරද්දක් වෙනවා. අමාරුද සමාව ගන්න? ඉන්නත් නෑ සමහර දෙනා හරි අමාරුයි කරන්නට. එහෙම නෙමෙයි ඔච්චර මානයක් තියෙනවා නම්. දැන් මම දන්නවා මේ කියනට ඕන තරම් ඇති මේ පිරිස අතරේ. සමාව ගැනීමට සුදුසු වැරදි කරලා තියෙන ඇත්තෝ. නිකන් වෙන දෙයක් ඕනේ නෑ. කියලා කියන්න මගේ අතින් වැරද්දක් වුණා නම් සමාව වෙන්න කියලා. වෙච්ච වැරද්ද කියන්නේ නැතුව. අඩු ගන්න එහෙමවත් කියලා. මොකද එතකොට හරිය අර මනුස්සයාගේ හිත සංසිඳනවා. ඒකයි කිව්වේ වරදක් වුණා නම් අච්ඡයන් අච්ඡේතෝ දිස්වා යථාපච්ඡයන් කරෝහි. වරද්ද බව දනිමින් යථාපච්ඡයන් කරෝහි. ඒකට කළ යුතු දේ ක්‍රියාත්මක කරන්න. කළ යුතු දේ කරන්න. යෝ බාලෝ මඤ්ඤති බාලයන් පඬිතෝ වාපිතේනසෝ. වරද කරපු තැනැත්තා ඒ වැරද්ද තමා දකිනවා නම් මං කළ වැරද්ද කියලා. පඬිතෝ වාපිතේනසෝ ඒ කාරණෙන් ඒ තැනැත්තා පඬිතෙක්ය. බාලෝපි පඬිතමානී යමෙක් වරද කළත් එයා හිතනවා නම් මං පඬිතෙක්ය මම මේ වැරද්ද කළේ නෑ කියලා. නැත්නම් කරපු වැරද්ද හරිගස්සන්න උත්සාහ ගන්නවා නම් හරි දෙයක් කියලා. සවේ බාලෝති උච්චති ඒකාන්තයෙන්ම ඒතනත්තාට බාලයා කියලා කියන්නේ. සමාජයේ කොහෙද කියලා බලන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහටයි වරදින් වළකින්නට කියලා දේශනා කළේ. නමුත් කවදාවත් Tamanට සම්‍යක් සංකල්පනාව දියුණු කරන්න බෑ. අර ඒ වරද වශයෙන් දැනගන්නා වූ නුවණ නැත්තම් කුසලයේ වශයෙන් උත් අකුසලයේ වශයෙන් දැනගන්නා වූ නුවණ නැත්තම් කවදාවත් එයාට දියුණු වෙන්න පුළුවන් කමක් නැහැ. ඒක තියෙනවා නම් තමයි එයාට ඒ සම්මා දිට්ඨිය හේතු කොටගෙන සම්මා සංකල්පය ඉදිරියට එනවා. ඊගවට දේශනා කරනවා මොකද්ද මේ සම්මා සංකප්ප කියලා කියන්නේ? සම්මා සංකප්ප කියලා කියනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නෙක්ඛම්ම සංකප්පෝ අව්‍යාපාද සංකප්පෝ අවිහිංසා කතමංච භික්ඛවේ සම්මා සංකප්පෝ සාසවා පුඤ්ඤ භාගියා උපදිවේ පක්ඛා නෙක්ඛම්ම සංකප්පෝ අව්‍යාපාද සංකප්පෝ අවිහිංසා සංකප්පෝ නෙක්ඛම්ම සංකප්පෝ අව්‍යාපාද සංකප්පෝ අවිහිංසා සංකප්පෝ. දැන් කලින් අපි නිකන් වෙනම කිව්වා. මේ වෙලාවේ මේ පිනතොට මේ සූත්‍රයට මෙතන කියන්නේ මහා චත්තාරීසක සූත්‍ර පරයය කියලා. බොහොම ගැඹුරු සූත්‍ර පරයයක්. මේ සූත්‍රයට අනුවමයි මේ කියන්නේ. වෙන වෙලාවෙ නම් අපි නිකන් කිව්වේ නෙක්ඛම්ම සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා, අවිහිංසා සංකල්පනා කියලා. දැන් මේ මෙතන පෙන්නනවා මේ බුදුහාමුදුරන්ගේ බුද්ධ වචනේම තියෙනවා. නෙක්ඛම්ම සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා, අවිහිංසා සංකල්පනා කියන එක තමයි සම්මා සංකප්ප. කතමෝච භික්ඛවේ මිච්ඡා සංකප්පෝ, කාම සංකප්පෝ, ව්‍යාපාද සංකප්පෝ, විහිංසා සංකප්පෝ. මිච්ඡා සංකප්ප කියන්නේ කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා. නෙක්ඛම්ම සංකල්පනා කියන්නේ මොකද්ද? කාම සංකල්පනාවේ විරුද්ධ එක මොකද්ද? මොකද්ද? නැත්නම් නෙක්ඛම්ම සංකල්පනායකේ විරුද්ධ එක මොකද්ද? කාම සංකල්පනා. ව්‍යාපාද සංකල්පනායකේ විරුද්ධ එක මොකද්ද? අව්‍යාපාදේ කියන්නේ මොකද්ද? මෛත්‍රිය. විහිංසා සංකල්පනා කියන එකේ විරුද්ධ එක මොකද්ද? හිංසාව. විහිංසාව කියන්නේ මොකද්ද? කරුණාව. ඒතර මෙත්තා කරුණා දෙකත් කාමයන් අතහැරීමත්. උතන නැත්තම් නිවන් මඟක් නෑ, දුකින් මිදීමක් නෑ ওই ටික නැත්තම්.
නෙක්ඛම්ම සංකල්පනාත් පුරුදු කළ යුතුයි. අතහැරීම පුරුදු කරන්න ඕනේ. ලෑස්තිද අතාරින්න? නෝනව අතාරින්න ලෑස්තිද මහත්තුරු? මහත්තයලව අතාරින්න ලෑස්තිද නෝනලා? මං හිතන්නේ මහත්තුරු නෝනලාව අතාරින්න ලෑස්ති නැත් නෝනලා නම් මහත්තුරුන් අතාරින්න වැඩි ලෑස්තියක් නැතුව ඇති. පින්වත්නි හරි අමාරුයි. මොකයි ඔය දෙන්නටම දූ දරුවා අතාරිනවා කියන එක ඊට වැඩි අමාරුයි. සමහරට අතහැරියත් අතාරින්නේ නෙක්ඛම්ම සංකල්පනාවලින් නෙමෙයි. අතහැරියත් අතහරින්නේ කාම සංකල්පනාවලින්මයි. ආපහු. ඇයි මීට වැඩි හොඳ එකක් හොයාගන්න කියන සංකල්පනාවෙන් අතහරින්නේ. එතකොට ඒක නෙක්ඛම්ම සංකල්පනාව. මේ ඒක කාම සංකල්පනාවල කෙලවරටම ගිහිල්ලා. එතකොට හරියන්නේ නැහැ. මෙතන නෙක්ඛම්ම සංකල්පනා කියන්නේ පුරුදු කරන අතහැරීමක්. ඒ කියන්නේ ඇහැ, කන, නාසය, දිව, ශරීරය කියන මනස පුරුදු කරන්නට ඕනේ. මේ පංච කාමයන් අතහැරීමට මනස පුරුදු කරන්න ඕනේ. මොකද දුකයි කියලා කිව්වේ මොකද්ද? දුකක් කිව්වා දුකට හේතුව මොකද්ද? තෘෂ්ණාව. මොනවාට තෘෂ්ණාවද? පංචකාමයන් කෙරෙහි තියෙන තෘෂ්ණාවයි. ඒකයි දේශනා කළේ යෝ දුක්ඛ මද්දක්ඛි කුතෝ නිදානං කාමේසු සෝ ජන්තු කතං නමෙය්‍ය කියලා කලිනුත් ප්‍රකාශ කළා. දුකට හේතුව කියන එක දන්නවා නම් කාමයන් කෙරෙහි ඒ තැනත්තා කෙසේ නැඹුරු වෙයිද කියලා. පංචකාමයන්ම තමයි දුක් දෙන්නේ. ඉතින් නමුත් සාමාන්‍ය ප්‍රත්‍යඥයා දුකේ මේ පංචකාමයන් අතහරින්නට කැමති නැහැ. එකපාරට අතහරින්න කැමති නැහැ. ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කරන කෙනාට Taman නොදැනුවත්වම පස්කම් සුව විඳිමින් කාමයන් අතහරින්නට මඟ දේශනා කළා. කම්සුව විඳින්න පුළුවන්. කම්සුව වින්දත් පස් කාමයන් අතහැරීමකුත් එතන තියෙනවා. කම්සුව විඳින්න පුළුවන් මනුෂ්‍යත්වයේ පිහිටලා. මනුෂ්‍යත්වයේ කඩාගෙන ගිහින් කම්සුව විඳින්න ගියොත් එතකොට තමයි Tamanට පීඩා පැමිණෙන්නේ. නමුත් පින්වත්නි ඒ පස්කම්සුව විඳීම අර පංච සීලය කියන මේ රාමුව ඇතුළට ආවොත් මනුෂ්‍යත්වයේ රැකගෙන S2 පිනවන්න බැරිද? කන් පිනවන්න බැරිද? දිව නාසය ශරීරය පිනවන්නට බැරිද? ඇහැ කන නාසය දිව ශරීරය කියන මේ පංච ඉන්ද්‍රයන්ම හිතේ හැටියට පිනවන්න පුළුවන්. Tamanට දුකක් නැහැ, අනුන්ටත් විපතක් නැහැ. කොයි ආකාරයකින්වත් අනුන්ට දුකක් පිණිස Tamanගේ සැප යොමු කරන්න බෑ. ඒ කියන්නේ සමාජයට වෛර කරනවා කියන්නේ. දුස්සීලයා කියන වචනේ විස්තර කරන්න ගිහිල්ලා සාමාන්‍ය දිනදා ජීවිතේ උපාසකයෙකුගේ දුස්සීලත්වය විග්‍රහ කරන්න ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පංච භයානි පංච වේරානි අපහාය දුස්සීලෝති උච්චති. පංච භයානි පංච වේරානි භය පහක් වෛර පහක් අතාරින්නේ නැත්නම් එයා දුස්සීලයෙක් කියලා. මොකද්ද මේ භය පහ වෛර පහ කියන්නේ? පස් ක්‍රමයකින් සමාජයට බය දෙනවා. ඒ කියන්නේ පස් ක්‍රමයකින් සමාජයට වෛර කරනවා කියන එකයි. මොකද්ද පස් ක්‍රමය? පංච දුෂ්චරිතයයි. බලන්න සත්ව ඝාතනයේහි යෙදෙන ප්‍රාණඝාතය කරනවා නම් සමාජයට බය දෙන්නෙක් නෙමෙයිද? සමාජයට බය දෙනවා නම් වෛර කරන්නෙක් නෙමෙයිද? නොදුන් දේ ගන්නවා නම් සමාජයට බය දෙන්නෙක් නෙමෙයිද? නම් සමාජයට වෛර කරන්නෙක් නෙමෙයිද? කාම මිත්‍යාචාරයේ යෙදෙනවා නම් සමාජයට බය දෙන්නෙක් නෙමෙයිද? එක්කෙනෙක් සමාජයේ එක පුද්ගලයෙකුට හරි එයා බය දෙන කෙනෙක්. එහෙනම් වෛර කරන්නෙක් නෙමෙයිද? බොරු කියනවා නම් සමාජයට බය දෙන්නෙක් නෙමෙයිද? බොරු කියනවා නම් සමාජයට වෛර කරන්නෙක් නෙමෙයිද? මත්පැන් බොනවා නම් සමාජයට බය දෙන්නෙක් නෙමෙයිද? සමාජය කියන එක ගේ ඇතුළේ ඉඳන් යනවා.
සමාජයට බය දෙන්නේ. එතකොට ගේ ඇතුලේ ඉන්න නැත්තන්ට හරි වෛර කරනවා නෙමෙයිද මත්පැන් බොනවනම්? ඉන්නත්නි මත්පැන් බොන තාත්තා මුළු සමාජයටම වෛර කරන තැන ඇත්තේ. සමාජයට නෙමෙයි අද බැලුවොත් එimhe ජාතියටම වෛර කරනවා. මත්පැන් බොන තාත්තා ඉන්නවනම් ඒ මත්පැන් බොන තාත්තා ඉන්නත්නි මහා පෞකාර ಜಾති ද්‍රෝහියෙක් කියලා කියන්නට ඕනේ. මත්පැන් බොන තාත්තා. එයි ඒ නිසා අද අපේ මුළු ජාතියම වෙනසීගෙන යන තත්වයකට ඇවිල්ලා තියෙනවා. පේන්නේ නැහැ කාටවත්. මේ කාරණේ උඩ අනාගතයේදී සුළු ජාතීන් මහ ජාතිය බවට පත් වෙනවා රටේ. පත් වෙලා ඔය ඇත්තන්ගේ પરම්පරාවල් වල ඉදිරියට එනකොට પરම්පරා දෙකක් විතරයි අයියේ ඕනනම්. ඒ ඇත්තන්ට රටක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ ඇත්තන්ට ජීවත් වෙන්න. කොටෙම කියනනම් අපි තුමු තව වැඩිම වුණොත් තව අවුරුදු 150ක් යයි. ඒ වන විට මේ රට සුළු ජාතීන් නැතේ. නෑ වෙන නවත්ත ගන්න පුළුවන්. බැරි කමක් නෑ වෙනස් කර ගන්නට පුළුවන්. අද අපි ක්‍රියාත්මක වෙන්නට ඕනේ. ක්‍රියාත්මක වෙනවා කියන්නේ විශේෂයෙන්ම අපේ තාත්තලා ඕනේ ඉදිරියට එන්න. අපේ තාත්තලා දුම්මත් පැන් බීම වහාම නවත්තන්නට ඕනේ. වහාම නැවැත්තුවේ නැත්තම් සිංහලයා අන්ත දුගියෙක් වෙනවා මේ රට ඇතුලේ. ඒ දුගී තත්වයටපත් වුණාට පස්සේ කවදාවත් ආයි නැගී හිටීමක් නැහැ. දුගී තත්වයටපත් වුණාට පස්සේ දුගී බව නිසා ඕන පහත් වැඩක් ඊට පස්සේ කරනවා. දුගී බව නිසා නමත් වෙනස් කරાવી. ඊට පස්සේ ඔය හොඳ හොඳ වාසගම් වලට ඉස්සරහින් ඒවි දුගී බව ඉස්සරහට ගියොත් එනවා ඒකාන්තයෙන් මේක. කවුද ඒ යන්නේ? ඒත් ඔය ඇත්තන්ගේ ඇත්තන් අපිට නම් කවුරුත් නෑ යන්න. අපිට ප්‍රශ්නයක් නෑ මේ අපි මෙතනින් මැරලා ගියාම අපේ પરම්පරාවක් ඉදිරියට එන්නේ නෑ. ඔය ඇත්තන්ගේ දූපුතුන්ට තමයි ඉන්න තැනක් නැති වෙන්නේ. ඒක වග බලා ගන්න. මේ ටික හිතනවා නම් අපේ තාත්තෙකුට පුළුවන් අපේ සහෝදරයෙකුට සහෝදරියකට පුළුවන් කරන ඕන වැරද්දක් නවත්තන්නට. හැබැයි තාත්තලාගේ පැත්ත විතරක් නෙමෙයි අම්මලාගේ පැත්තෙත් තියෙනවා. අම්මලාගේ අර පිරිමස්මක් නැතිකමත් දුගී බවට හේතුවක් වෙනවා. අම්මලාගේ ඉහවහ ගිය මානය තරංගකාරී බව ඒවත් දුගී බවට හේතුවක් වෙනවා. කවදාවත් ඇඳුම් වලින් ඇති කියනවද කාන්තාව? ඇති කියනවද? කොච්චර තිබුණත් තව තැනකට ගියොත් සාප්පුවකට ගියොත් තව ලස්සන එකක් දැක්කොත් ඒකත් ඕනේ. එතනත් හොඳ කතාවක් කිව්වා. මේ යුද්ධ කාලේ මහානායක හඳුරු මේ කිව්වේ මේ ඊයේ පෙරේදා. යුද්ධ කාලේ මේ මල්ලසේකර මහත්මයා ඒ ඇඳුම් දෙනවලු පොලිමේ දෙනවලු මිනිස්සුන්ට. මල්ලසේකර මහත්තයා යනකොට මල්ලසේකර මහත්තයා දන්න හොඳ කාන්තාවක් ඉන්නවලු. හොඳ පෝසත් කාන්තාවක්ලු. ඉතින් මල්ලසේකර මහත්තයා මෙයාගේ නැවතිලා කතා කළා. ඒගොල්ලෝ මේ ආවේ මොකද කියලා. මේ නිකන් ආවා කිව්වලු. මේ නිකන් ආවා කිව්වලු. ඉතින් මල්ලසේකර මහත්මයා කරු නෑ ඉතින් මට කිව්වට කමක් නෑ ඇත්තම කියන්න මොකටද ආවේ කියලා ඇහුවලු. දැන් මේ ඇඳුම් දෙනවනේ ඒකටනේ කියලා. බස්සිකල ඇත්ත කියන්න දැන් ඔය දෙන ඇඳුම් කීයක් තියෙනවද කියලා ඇහුවලු. 29ක් තියෙනවා කිව්වලු. 29ක් තියලත් ඒත් මදි අර අනිත් අයට දෙන එකෙන් තව එකක් ගන්නටයි ඇවිල්ලා ඉන්නේ. වින්වත්නි හරියයිද? මම දන්නවා එක නෝන කෙනෙක් ඉන්නවා අල්මාරියේ පුරෝලා සාරි. හැබැයි අඳින්නේ නෑ ඒවා වැඩිය. ඒ ඇඳපු නැති ඒවත් ඒකේ තියෙනවා ඇති. නමුත් ගනිනවා. හරි ආසාවෙන් තියෙන ගණන ගනිනවා. ඒකත් සතුටට කාරණයක්. වැඩිපුර තියෙන එක. ජීවිතයක් දියුණු කරගන්න පුළුවන්ද? ඕක පුරුදු වෙච්චාම තියෙන ඔක්කොම ඕනේ ලස්සනට එකතු කරනවා. පින්වත්නි අර සැපෙන් ඉන්නයි කිව්වේ කවුද මුලදී? ලද දෙයින් සතුටු වෙන කෙනා. තමන් දැනගන්න ඕනේ සීමාව. දැන් භික්ෂුන් වහන්සේලාට උනත් බුදුහාඳුර තුන් සිවුරක් කියන එකක් දුන්නේ ඇයි? තුන් සිවුරක් දුන්නේ වැඩි එක් රැස් කිරීම දියුණුවට කාරණයක් නෙමෙයි. කාට හරි දෙන්න ඕන නම් හරි එකක් වැඩිපුර තියාගන්න ඕනේ නම් ඒකත් විනයානුකූලව ඕනේ එකක් තියාගන්නට. නිකම්ම නිකන් තියාගන්න බෑ.
ඒ වගේ වැඩිපුර ඒවා තියාගනිද්දි ඉතින් කාම භෝගීවට එහෙම එකක් නැහැ. ඇඳුම් තුනක්ම ඕනේ කියලා එකක් නැහැ. නමුත් ඒකෙත් යම්කිසි සීමාවක් තියාගන්නවා නම් Tamanට හරීම පහසුයි ඒක. හිතන්න එපා මේ ලස්සනට අඳිනවට ඊර්ෂ්‍යාවට කියනවා කියලා. එහෙම එකක් නෙවෙයි. තියාගන්න ලස්සනට අඳින්න කීපයක් තියාගන්න කමක් නැහැ. දැන් සමහර දෙනා අපි දන්නවා එයා ලස්සන ඇඳුමක් ගන්නවා නම් ඇඳුම් කීපයක් එකතු කරනකොට එයාගේ පරණ ඇඳුම් ටික අර හොඳ ඒවා. නමුත් එයා දෙනවා කාට හරි. ඒවා එකතු කරන්නේ නැහැ තියාගෙන. ලස්සන එක අරගන්නවා කාට හරි දෙනවා. ඉතින් ඒකත් අර ඒ කියන්නේ ඒ නිසාම ගන්නෑ කියන එක නෙමෙයි. නමුත් එහෙම වැඩිපුර තියනවා නම් අනිත් කෙනෙකුට දෙන්න සහයෝගීතාවය තවත් අය ලස්සනට අඳින්න කැමති ඒත් ගන්න බැරි අය ඉන්නවා. ඉතින් ඒ අයට සුහද සිතින් දීපුවම ඒකත් Tamanට කුසලයක් වෙනවා. අනිත් ඒ Tamanට ආශිර්වාද කරනවා ඒ අයත්. ඒකත් ලොකු දෙයක්. ඒ නිසා පින්වත්නි අම්මලා තාත්තලා දෙකොට්ටාසෙම හරි පරිස්සම් වෙන්නට ඕනේ. බලන්න දැන් මේ දුප්පත්කමට ගිහිල්ලා දැන් සමහරක් වෙලාවට අපේ අය මොකද කරන්නේ? අපේ අය කසාද බඳිනවා. අපේ අය කසාද බැඳලා ඊගාවට ඒගොල්ලන්ගේ දෙන්නගේ අවශ්‍යතාවයන් වශයෙන් ඉස්සෙල්ලාම සකස් කරගන්න හදන්නේ මොකද්ද? ගෙයක්. පළවෙනි කාරණේ ඒ. ඊට පස්සේ ගෙට හොඳ ලස්සන බඩු. ඊගාවට කාර් එකක්. සමහරක් අයට කසාද බඳින්න ඉස්සෙල්ලත් කාර් එකක් ඕනේ. දැන් බලන්න සමහර මම කීප දෙනෙක් කිව්වා මේ දුවට කාර් එකක් තියෙන මහත්තයෙක් ඕනේලු කසාද බඳින්න. දැන් මේක දැනගත්තාම මහත්තයා මොකද කරන්නේ? අර බඳින කෙල්ල ඕනේ නම් ගෝයෙන් හරි කාර් කට්ටක් හොයාගන්නවා. හොයාගෙන ඉතින් කොහොම හරි කසාද බඳිනවා. කසාද බඳලා ටික දවසක් යනකොට තමයි කොල්ලට තේරෙන්නේ ගෑනු දෙන්නෙක් බැඳයි කියලා. ඒකේ කාර් එකට වියදම් කරන්නත් ඕනේ. අරයට වියදම් කරන්නත් ඕනේ දෙපැත්තෙම ප්‍රශ්න. නමුත් බලන්න පින්වත්නි ඒ අපි බලන්න මුස්ලිම් අය ඔය කොහේ හරි පොඩි කෑල්ලක් ඇති මේ මිනිසුන්ට ඉන්න. දැන් මේ අපේ අය ගෙවල් හදලත් ඊගාවට මොකද කරන්නේ? ගේ හදනවා. ගේ හදලා ඔක්කොම කල්ලි ඉවරලකොට අවුරුද්දක් ආර්ථිකය සකස් වෙනට අවුරුදු ගණනක් ගිහිල්ලා. දැන් ඊට පස්සේ තමයි දැන් ඉතින් ආර්ථිකය හොඳයි කියලා දරුවෙක් හවුනේ කියලා දැන් ඔන්න දරුවෙක් හදන්න බලනවා. බලනකොට කල් පැනලා. දරුවා හම්බෙන්නේ ඊට පස්සේ. ඉතින් සමහරට හැදුවත් ටික දවසක් යනකොට මොකද වෙන්නේ? එක්කෙනයි හැදුවත් හදන්නේ එක්කෙනයි නැත්තම් දෙන්නයි. මොකද ආර්ථිකය හොඳ නැහැ අපරාධ ළමයිට දුක් දෙන්න ඕනේ නැහැ ළමයි හදලා කියලා ওই විදිහට ඔන්න සංකල්ප. හිතන්නේ ළමයාට නෙමෙයි ජාතියටම දුක් දෙනවා කියලා මේක. එයාට මේ තමන්ගේ ළමයි දෙන්න දුක් වෙනවා කියන එකයි හිතන්නේ. ළමයි දෙන්න නෙමෙයි ජාතියම විඳවනවා. ඒකෙන්. දැන් බලන්න ඒ ඇත්තෝ එහෙමයි එක්කෙනාට දෙන්නට සීමා කරනවා. අර මුස්ලිම් එක්කෙනෙක් අර පොඩි කෑල්ලකට ගිහිල්ලා මේගොල්ලෝ දෙන්නෙක් හදනකොට අර මෙනස දුසින් ගණනක් හදනවා. එහා පැත්තෙන්. නැද්ද හදන්නේ? දුසින් ගණනක් හදනවා. ඊගාවට දැන් එහෙම දැන් දුසේ ඒක ඔප්පු වෙලා ඉවරයි හදනවා කියලා ඒ විදිහට. ඔප්පු වෙලා ඉවරයි. බලන්න පහුගිය සංගණනයේ ප්‍රතිඵල මොනවද කියලා. කවුරුත් දන්නවද ජනානුපාත ජනගහන වර්ධනයේ ප්‍රතිශතය? දන්න කෙනෙක් ඉන්නවා නම් අත උස්සන බලන්න පොඩ්ඩක්. අපිම කියලා තියෙනවා මේක වරින් වර. පින්වත්නි 13%යි සිංහල ජනයාගේ ජනගහනයේ වර්ධනයේ ප්‍රතිශතය. 13%යි ප්‍රතිශතය 87%යි මුස්ලිම් ජනතාවගේ ජනගහන වර්ධනයේ ප්‍රතිශතය. කොහොමද 87ත් 13ත් අතරේ වෙනස හිතන්නට? හිතලා බලන්න තව අවුරුදු කීපයක් යනකොට ওই වේගයෙන් යනකොට මේ පැත්තට මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ ඒකයි මම කිව්වේ සුළු ජාතීන් මහ ජාතීන් බවට පත් වෙනවා කියලා. ඒකත් ඔය ඇත්ත හිතන්න එපා මේ හාමුදුරුවෝ හීනමවනවා කියලා. හාමුදුරුවෝ හිතලා කියනවා කියලා නෑ ලෝකේ අනිත් රටවල් වල වෙලා තියෙනවා ඕක. කරලා තියෙනවා ඒ ඇත්තෝ. ඉන්දුනීසියාව, මැලේසියාව, මාලදිවයින කොටින්ම කියන ඉරානියක් පවා එහෙම තමයි වෙලා තියෙන්නේ. එනම් වැඩි කල් යන්නේ ඉස්සෙල්ලා ලංකාවටත් ඒක වෙනවා.
නවත්ත ගන්න බැරි කමක් නැහැ. නවත්තන්න පුළුවන්. ඒ වුණාට තව දවස් කීපයකින් අපි සමරනවා අපේ නිදහසක් කියලා එකක්. නේද? ඇත්තටම සමරන්න පුළුවන් ද නිදහසක් අපිට? ලංකාවේ ඉන්න සමහර දෙමළ ජාතියට නිදහස සමරන්න පුළුවන් ඇති. ලංකාවේ ඉන්න අනිත් පැත්තන්ටත් ලාංකිකයන් වශයෙන් සමරන්න පුළුවන් ඇති නිදහස. නමුත් ලංකාවේ ඉන්න සිංහල බෞද්ධයන්ට නිදහස සමරන්න පුළුවන් කමක් නැහැ. පින්වත්නි, මේ දුකින් මිදෙන මගයි මේ කියන්නේ. මේවා කිව්වට මේ මෙතන විඳින්න වෙන දුක් ටිකයි මේ ඉස්සෙල්ලා පෙන්වන්නේ. මේකත් දුකින් මේ දුකෙනොත් මිදෙන්නට වග බලා ගන්න ඕනේ. මොකද මේ මම පෙන්වන්න යන්නේ මේ කාම සංකල්පනා නිසා වෙන දේ. ඊගවට දැනගන්න. ඒ ආකාරයෙන් අපි ප්‍රපාතයට ඇද වැටිලා මේ වින්න අවස්ථාවේ හිතන්න අපිට සමරන්න තියෙන නිදහස මොකක්ද කියලා. එක්කෝ අවුරුදු 50කට එහා පැත්තේ පරාජිත ජාතියක් වශයෙන් ඉඳලා ඒ හිටි බව සමරන්නට ඕනේ. ඒක නැති වෙච්ච අවස්ථාව මුල් කරගෙන ඒකෙන් නිදහසක් කියන එකක් ලැබුවයි කියන අවස්ථාව මුල් කරගෙන අපි සමරනවා අර පරාජිත බව. එහෙම නැත්නම් අවුරුදු 50ක් තිස්සේ ජාතික වශයෙන්, සංස්කෘතික වශයෙන්, ආධ්‍යාත්මික වශයෙන්, ආර්ථික වශයෙන් තියෙන ආකාර తీරනම් හැම ආකාරයකින්ම එකක්වත් නැර පරිහානියකටපත් වෙලා තියෙන බව අපි බොහොම උදාරව උත්සවශ්‍රීයෙන් සමරනවා. ඒකයි කරන්නේ. තියනද වෙන මොකක්වත් සමරන්නට අපිට නෑ. පින්වත්නි, ඒ නිසා දැනගන්නට කිසිම ආකාරයකින් අපේ තාත්තලා අම්මලා විනාශකාරී ලෙස තමන්ගේ ධන සම්පත් වැය කරනවා නම් ඒක මහා විපතක්. බලන්න, නිකන් අවුරුදු 10ක් යන්න අරින්න අපේ තාත්තලා දුම්මත් පැන් නවත්තලා අපේ ජාතිය පෝසත් එකක් වෙන්නේ නැද්ද කියලා? අවුරුදු 10ක් ඇතුළත පුළුවන් අපේ මුළු ජාතියම පෝසත් ශාස්ත්‍රීය ජාතියක් කරන්න. අවුරුදු 10යි ඕනේ. පින්වත්නි, ඒක නොකළොත් තව අවුරුදු 10ක් යනකොට අන්ත දිලිඳු ජාතියක් බවට පත් වෙනවා. එයි කිසි දවසක සිංහල බෞද්ධයන් බලන්න 70 සිංහල බෞද්ධයන් 65ක් විතර ඉන්නවා. 65කට පොඩ්ඩක් වැඩි ඇති. ඉන්නවා ලංකාවේ. ওই සිංහල බෞද්ධ තාත්තලගෙන් 60%කට වඩාම මත්පැන් බොන ඇත්තෝ ඉන්නේ. ඒ මත්පැන් බීම හේතු කොටගෙන ඒ ඇත්තන්ගේ ජාතික වර්ෂයෙන් වෙන හානිය සුළුපටු එකක් කියලා හිතන්න එපා. තමන්ගේ දරු පරපුර මානසික රෝගීන් වෙනවා. අධ්‍යාපනයෙන් පිරිහෙනවා. හැම අංශයෙන්ම පිරිහෙනවා. පින්වත්නි, මොන සංකල්පනාවක් හින්දාද? මොන සංකල්පනා හින්දාද? කාම සංකල්පනා හින්දා. පංච කාමයන් වගේ සීමාවක් නැහැ. ඒක නිසා පංච දුෂ්චරිතයම හරයකට තකමින් පංච දුෂ්චරිතෙහිම යෙදෙමින් පරිහානියෙන් පරිහානියටපත් වෙනවා. පංච දුෂ්චරිතෙහි කවදාවත් සැනසෙල්ලක් නැහැ. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පංච චණ්ඩාලෝ හෝති උපාසක මලංච උපාසක පතිකිට්ඨෝච. එතනත්තා උපාසක චණ්ඩාලයෙක් කියලා කිව්වා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි කියලා යමෙක් මේ පංච දුෂ්චරිතේ හැසිරෙනවා නම් එතනත්තා උපාසක රොඩියෙක්. එතනත්තා උපාසක මලකඩ කාපු උපාසකයෙක්. උපාසක පතිකිට්ඨෝ පිළිකුල් සහගත උපාසකයෙක්. යමෙක් බුදුහාමුදුරන්ගේ බුද්ධ වචනය කෙරෙහි විශ්වාසය නැත්නම්, තහවුරු බැස ගැනීමක් නැත්නම් එතනත්තාට කියනවා අස්සද්ධෝ හෝති. එතනත්තාත් උපාසක මලකඩ කාපු උපාසකයෙක්. උපාසක චණ්ඩාලෝ උපාසක රොඩියෙක්. උපාසක පතිකිට්ඨෝ පිළිකුල් සහගත උපාසකයෙක් එතනත්තා. පින්වත්නි,
බලන්න ලෝකයේ පහළ වූ ශ්‍රේෂ්ඨතම දාර්ශනිකයා කියලා ආගම් ભેදයෙන් තොරව ಜಾති ભેදයෙන් තොරව සෑම ලෝකයේ උගතෙක් ප්‍රකාශ කරනවා නම් කවුරු ගැනද ප්‍රකාශ කරන්නේ? කවුරු ගැනද? බුදුහාමුදුරුවෝ ගැනයි. එතකොට අපිට ඉන්නවා ඒ දාර්ශනිකයා බුදුරජාණන් වහන්සේ අපේ ඒ දර්ශනය අපට තියෙනවා. ඒ දර්ශනය අපි කරඬුව ඇතුලේ දාලා වැඳ වැඳ ඉන්නවා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි කියලා. අපි ඒ දර්ශනයේ ක්‍රියාවට නංවනවද? නෑ. බුදුරජාණන් වහන්සේ ඒ දර්ශනය තුලින් කිව්වා මේ දේවල් කරන්න එපා කියලා. ඒ දර්ශනය ලොවට දෙමින් දේශනා කළා මේ කාරණා කරන්න එපා මේකෙන් පිරිහෙනවා කියලා. අපි බුදුහාමුදුරේ එපයි කියපු කාරණාවක් තියෙනවා නම් ඒක ඔක්කොම කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා පංච දුෂ්චරිතය කරන්න එපා පිරිහෙනවා කියලා. ඒ ලංකාව පුරාම පංච දුෂ්චරිතය